ඔයාලට මතක ඇති මීට මාස කිහිපයකට කලින් මම මගේ channel එකේ giveaway එකක් සම්බන්ධව වීඩියෝ එකක් කරා. ඉතින් ඒ වීඩියෝ එකේදී මං ඔයාලට කිව්වා giveaway එකට සම්බන්ධ වෙන අයගෙන් වින් කරන කෙනාට Hotwav T7s seal pack smartphones දෙකක් එයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් කියලා. ඉතින් ටිකක් පරක්කු වුණා විනර්ව තෝරන්න කොහොම හරි ඔන්න අද වීඩියෝ එකෙන් මං ඔයාලට කියනවා කවුද මේ giveaway එකෙන් වින් කරන්න කියලා. giveaway එකෙන් වින් කරන කෙනාට පේනවා ඇති මගේ අතේ Hotwav T7s phone එකෙන් seal pack එකක් තියෙනවා. මේ ෆෝන් එක දවස් 3ක් ඇතුළත වින් කරන කෙනාගේ ගෙදරටම ඩෙලිවර් කරනවා. ඒ වගේම මේ ෆෝන් එකට අමතරව Hotwav company එක හරහාත් මේ giveaway එකෙන් වින් කරන කෙනාට ෆෝන් එකක් ගෙදරටම එවනවා. ඒ කියන්නේ අද giveaway එකෙන් වින් කරන කෙනාට Hotwav T7s seal pack smartphones දෙකක් එයාගේ ගෙදරටම ලැබෙනවා. ඉතින් giveaway එකට ගොඩාක් අය සම්බන්ධ වෙලා තිබුණා. අපි වීඩියෝ එකේ ඉස්සරහට ගිහිල්ලා බලමු giveaway එකට කී දෙනෙක් සම්බන්ධ වෙලා හිටියද, ඒ වගේම මේ giveaway එකෙන් කොහොමද විනර්ව තෝරන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ මතක් කරනවා අනිවාර්යයෙන්ම ඔයාගේ ලයික් එක මේ වීඩියෝ එකට දාන්න. ඒක මට කරන ලොකුම ලොකු උදව්වක්. ඒ වගේම තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා ක්ලික් කරන්න. ගිව්අවේ එකට කී දෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවද? ඒ වගේම මේ සම්බන්ධ වෙලා හිටපු පිරිසෙන් එක්කෙනෙක්ව තෝරගන්නේ කොහොමද කියලා මුලින්ම මං ඔයාලට කියලා ඉන්නම්. ඔයාලට මතක ඇති ගිව්අවේ එක ගැන දාපු වීඩියෝ එකේදී මං ඔයාලට කිව්වා ලින්ක් එකක් තියෙනවා. මේ ලින්ක් එක හරහා ගිහිල්ලා ඔයාලගේ ඉල්ලලා තියෙන තොරතුරු ටික සබ්මිට් කරලා ගිව්අවේ එකට රෙජිස්ටර් වෙන්න කියලා. ඉතින් මේ විදිහට ලින්ක් එක හරහා රෙජිස්ටර් වුණ පිරිස ඉන්නවා 1463. ඉතින් මේ 1463න් එක්කෙනෙක්ව තමයි අපිට තෝරගන්න තියෙන්නේ. අපි මේ 1463න් එක්කෙනෙක්ව තෝරගන්නකොට රැන්ඩම් නම්බර් ජෙනරේටර් එකක් හරහා තමයි එක්කෙනෙක්ව තෝරගන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට එකේ ඉඳලා 100ට ඉලක්කම් තියෙනවා නම් අපි වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ ඉලක්කම් පරාසය සඳහන් කරනවා එකේ ඉඳන් 100 කියලා. ඒකලා ජෙනරේට් කරනවා. එතකොට මේ වෙබ්සයිට් එක හරහා අපිට එක ඉලක්කමක් තෝරලා දෙනවා. අන්න එයා තමයි විනර්. ඉතින් මේ වැඩේටත් ඒ වගේ රැන්ඩම් නම්බර් ජෙනරේට් වෙබ්සයිට් එකක් තමයි මම යූස් කරන්නේ. මුලින්ම නම්බර් එක දානවා ඒ වගේම 1463 දානවා අවසන් නම්බර් එක විදිහට. ඔන්න ඊට පස්සේ මම ජෙනරේට් කියන බටන් එක ක්ලික් කරනවා. බටන් එක ක්ලික් කරාට පස්සේ වෙබ්සයිට් එක හරහා තමයි අපේ ගිව් අවේ එකේ විනර්ව තෝරලා දෙන්නේ. ගිව් එකෙන් වින් කරන කෙනාට කලින් කියපු විදිහටම මේ ෆෝන් එකෙන් දෙකක් එයාලගේ ගෙදරටම ඩෙලිවර් කරනවා. හරි මුලින්ම ඔයාලට කියන්න වැදගත් දෙයක් තියෙනවා. මුලින්ම ඒක අහගෙන ඉන්න. ඒ තමයි මේ ගිව් එකට 1463 දෙනෙක් රෙජිස්ටර් වෙලා තිබුණා. ඉතින් ඇත්ත කතාව තමයි මේ 1463න් එක්කෙනෙක්ට තමයි වින් කිරීමේ හැකියාව තියෙන්නේ. එතකොට ගොඩාක් කට්ටියට වින් නොකිරීමේ සම්භාවිතාවයක් තියෙනවා. අන්න ඒ නිසා වින් කරන කෙනාත් එක්ක තරහ වෙන්නවත් මට බයින්නවත් මාත් එක්ක තරහ වෙන්නවත් එපා. මොකද මමත් කැමතියි මේ රෙජිස්ටර් වුණ ඔයාලා හැමෝටම මේ වගේ ෆෝන් එකක් දෙන්න තියෙනවා නම් මේ ඔයාලා හැමෝම දන්නවා මට ඒ තරම් හැකියාවක් නැහැ. ඉතින් තරහ වෙන්න එපා, දුක් වෙන්න එපා. අපි වින් කරන කෙනාට සුබ පතමු. ඒ වගේම ඔයාලා හැමෝටම මම විශ් කරනවා පුළුවන් නම් ඔයා මේ ගිව් එක ජයග්‍රහණය කරන්න කියලා. ඒ වගේම තමයි ඉස්සරහට මේ වගේ ගිව් අවේස් ගොඩාක් මම කරන්න හිතාගෙන ඉන්නවා. අන්න ඒ නිසා අපේ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හරි එහෙනම් අපි යමු කවුද විනර් කියලා බලන්න ස්ක්‍රීන් රෙකෝඩර් එකට. මම ඔයාලට කීවා අපේ ගිව් එකට 1463ක් රෙජිස්ටර් වෙලා ඉන්නවා කියලා. ඉතින් මේ තියෙන Excel sheet එක මේ ගිව් එකට රෙජිස්ටර් වුණ හැමෝගෙම ඩීටේල්ස් මම මේ Excel sheet එකට ඇඩ් කරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති එකේ ඉඳලා 1463ට යනකම් මෙතන නම්බර්ස් තියෙනවා. ඉතින් මේ හැමෝගෙම ඉල්ලලා තියෙන ඩීටේල්ස් හැම එකක්ම මම මේ Excel sheet එකට ඇඩ් කරලා තියෙනවා. ඉතින් එකේ ඉඳලා 1463ට යනකම් නම්බර්ස් තියෙනවා. මෙතනින් එක්කෙනෙක්ව තමයි අද අපි තෝරන්න ලෑස්ති වෙන්නේ. ඔන්න මම රැන්ඩම් නම්බර් ජෙනරේටර් එකට යනවා. ඉතින් Google එකේ තියෙන රැන්ඩම් නම්බර් ජෙනරේටර් එක හරහා තමයි අපි විනර්ව තෝරන්න ලෑස්ති වෙන්නේ. මෙතන ඔයාලට පේනවා ඇති අඩුම ඉලක්කම එක තියෙනවා. ඒ වගේම මෙතන වැඩිම ඉලක්කම විදිහට අපි 1463 දාගන්න ඕනේ. ඔන්න එකේ ඉඳන් 1463ට මෙතන නම්බර්ස් තියෙනවා. මම මෙතන පහළ තියෙන ජෙනරේට් කියන බටන් එක ක්ලික් කරපු ගාම මෙතනට නම්බර් එකක් වැටෙනවා. මෙතන වැටෙන නම්බර් එක අයිති කෙනා තමයි අපේ ගිව් එකේ ජයග්‍රාහකයා වන්නේ. එයාට තමයි Hotwav T7s smartphone එකෙන් දෙකක් එයාලගේ ගෙදරටම ලැබෙන්නේ. හරි එහෙනම් දැන් අපි බලමු කවුද මේ ගිව් එකේ ජයග්‍රාහකයා කියලා. ඔන්න මම දැන් මෙතන තියෙන ජෙනරේට් කියන නම්බර් එක ක්ලික් කරා. හරි. 174 කවුද මේ වාසනාවන්තයා? 174. අපි කෙලින්ම යමු Excel sheet එකට. හරි, Excel sheet එකට ආවා. යමු 174 හොයාගෙන අපි ටිකක් උඩට වෙන්න තමයි තියෙන්නේ. 174. කවුද විනර්? කවුද විනර්? ඉතින් මේ ඉන්න 174 එයාගේ YouTube username එක තමයි Luminous කියලා කියන්නේ. එයා කෝඩ් එකත් SL Tech Master කියලා දාලා තියෙනවා. ඒ වගේම එයාගේ ඊමේල් එක තියෙනවා මෙන්න මෙතන. ඉතින් මෙන්න මේ ඊමේල් එකට, ඊමේල් එකේ මුල් නම විතරක් මම කියන්නම්. ඉශාල් විජේරත්න කියලා තමයි ඊමේල් එක තියෙන්නේ. ඉතින් ඔයාගේ මෙන්න මේ ඊමේල් එක දැම්ම ගිහින් චෙක් කරලා බලන්න. contact sltechmaster@gmail.com කියන ඊමේල් එකෙන් ඔයාට මේල් එකක් ඇවිල්ලා ඇති. මේ මේල් එකට ඉක්මනට රිප්ලයි එකක් දාන්න. ඔන්න ඉතින් ඔයා තමා ජයග්‍රහණය කරන්නේ ලුමිනස්. ඔන්න ඔයාගේ ඊමේල් එක දැම්ම ගිහිල්ලා චෙක් කරලා බලන්න. ඔන්න ඉතින් ඉශාන් විජේරත්න ඔයා තමයි මෙන්න මේ Hotwav T7 S phone එකෙන් දෙකක් ජයග්‍රහණය කරන්නේ. මගෙන් ඔයාට උණුසුම් සුබ පැතුම්. ඒ වගේම තමයි ගිව් එකට සම්බන්ධ වුණ අනිත් අය දුක් වෙන්න එපා, තරහ ගන්න එපා. ඉතින් ඉස්සරහටත් මේ වගේ giveaways ගොඩක් මම කරන්න හිතාගෙන ඉන්නවා. අන්න ඒ නිසා අපි බලමු ඊළඟ giveaway එකේ විනර් වෙන්න ඔයාට චාන්ස් එක තියෙයිද කියලා. හරි එහෙනම් වින් කරපු කෙනාට මං ආපහු මතක් කරනවා contact sltechmaster@gmail.com කියන මේල් එකෙන් ඔයාට මේල් එකක් ඇවිල්ලා ඇති. ඒකට ඉක්මනට රිප්ලයි එකක් දාන්න. ඔයා රිප්ලයි එකක් දාන්න ඉක්මන් කරොත් එහෙම මේ ෆෝන් එක ඉක්මනටම ඔයාගේ ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. හරි එහෙනම් වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම තමයි අපේ ගිව් එකට සම්බන්ධ වෙන ඔයාලා හැමෝටමත් ගොඩක්ම ගොඩක් ස්තුතියි. හරි එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.